වස්සාන ධර්ම දේශනා වේද මතුරන බමුණු පිරිසට කිව යුතුය එක දෙයක් මෙලෙසට. ඔය වේද මන්තර ජප කරන බමුණන්ට මෙන්න මේක නම් කියන්න ඕනේ කියනවා. ඔවුන් අතරේ නිතර දිස් වෙති. කරන පව්කම් නොමැති අනුමැති. සමාජයේ කිසිම අනුමැතියක් නැතිව ඒ අය නිතර නිතර පව්කම් වල නිරත වෙනවා කියනවා. ඔවුන් හට මේ ලෝම ගරහති. ලෝක මේ අයට නිඳා කරනවා කියනවා. දොස් කියනවා කියනවා. පරලොවද දුගතියක් වෙත යත්. පරලෝකෙත් දුගතියක් කරාමයි යන්නේ කියනවා. හරියට මේ ගුරු වර්ධනයට මුල් වෙච්ච අය වගේ. ඇතැම් අය අනුන්ගේ සිව්පසෙන් යැපෙමින් මාසිකව වැටුප් ගනිමින් ගිහි අයවත් නොමග යවමින් සිවුරු දරාගෙන ලාභ සත්කාර ලබාගෙන පුළුවන් තරම් ලක්ෂ සංඛ්‍යාත අසරණ මව්පියන්ගේ අසරණ දරුවන්ව අසරණ කරනවා. ඒකල පඩිමදි කියලා කෑ ගහනවා. සිවුරු දරාගත් අය පෙරහැරේ අංක 1ට ඉන්නවා. ඉතින් ඒ වර්ජන කරන්න ඕන නම් කලිසම් කමිස ටිකක් ඇඳගත්තර කමක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කියලා කියන අනුන්ගේ දුක දන්න අය. අනුන්ගේ දුක දැකලා හිත උණු වෙන අය. අනුන්ගේ දුකට පිහිට වෙන අය. කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්ත අය. ද්වේෂයේ වෛරය පරිගැනීම ගුණමකුකම එකට එක කිරීම උද්දච්චේ නම් ඔළුවේ තියෙන්නේ. එහෙම අයට සිවුරක් මොකටද? එහෙම අය වර්ජනය කරන්නේ මොකටද? තමන්ගේ බඩ වියත රැක ගන්න. එහෙම අය උයාගෙන කණ එකයි හොඳ. අනුන්ගේ සිව්පසෙන් යැපෙනවට වැඩිය. ඒක නිසා මෙන්න මෙවැනි ගති තියෙන අය වසලයන් හැටියට හැඳින්නුවාට කිසිම වරදක් නැහැ. භාගතුන් වහන්සේ පෙන්වනවා. ඔවුන් අතරේ නිතර දිස් වෙති. කරන පව්කම් නොමැති අනුමැති. අනුමැතියක් නොමැතිවම පව්කම් කරනවා. වර්ජනය කරනවා. ඔවුන් හට මේ ලෝම ගරහති. ලෝකෙම ඒ අයට ගරහනවා. පරලොවද දුගතියක් වෙත යති. පරලොව අපාය කරාම යනවා. නොහැකිමය තම බමුණු කුලයට දුගති ගැරහිලි වළක්වන්නට. ඒක නිසා උපතකින් වසලයෙකු නොමවේ. උපතකින් බමුණෙකුත් නොමවේ. තමාගේ වරදින් වසල වේ. තම යහපතින් බමුණෙකුත් වේ කියලා බුදුරජාන් වහන්සේ අග්ගික භාරද්වාජ ධර්මය පෙන්වා වදාලා. දිනපතා නවතම ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්ම දේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ප්‍රචාරය වන මෙම සුමధుර ධර්මානුශාසනාව වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ පොළොන්නරුව නවනගර ජාතික නිවාස නොම්බර 20 ලිපිනේ පදිංචි නාලනී දමයන්තිද සිල්වා මහත්මියයි. එතුමියගේ ප්‍රධාන අරමුණ වන්නේ වයස අවුරුදු 87ක් වන පී.ජී. ලිලි පෙරේරා මෑණියන්ට නිදුක් නිරෝගී සුවය හා දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද කිරීම සහ වසර 16කට පෙර පරලෝ සැපත් ඇක්මන්ද සිල්වා දයාබර පියාණන්ට පින් අනුමෝදන් කිරීම. අද දේශකයන්න් වහන්සේ අතිපූජනීය කැලණියේ අජිත ස්වාමීන් වහන්සේ. අවසරයි අපේ හාමුදුරුවනේ. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. කෝධනෝ උපනාහීච පාපමක්ඛීච යෝ නරෝ විපන්න දිට්ඨි මායාවී තංජඤ්ඤා වසලෝ ඉති තී. තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර කරමි. නමස්කාර වේවා. මහා කාරුණික භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝකානුකම්පාව උපදවා දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්මයටද
නමස්කාර කරමි. නමස්කාර වේවා. උතුම් බුදුරජාණන් වහන්සේගේ ආර්ය මහා සංඝරත්නයටද නමස්කාර කරමි. නමස්කාර වේවා. ගරුතර මහා සංඝරත්නයෙන් අවසරයි. ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වතුනි, වස්සාන ධර්ම දේශනා YouTube නාලිකාව තුලින් ඔබ අදත් පහන් සිත් උපදවා තම දෙසවන් යොමන්නේ මහා කාරුණික බුදුරජාණන් වහන්සේ විසින් ලොවට අනුකම්පාවෙන් දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කිරීමටයි. අද දවසේදී මෙම උතුම් සද්ධර්මානුශාසනාවට තම සදැහැති දායකත්වය ලබාගෙන කටයුතු කරනු ලබන්නේ පොළොන්නරුව නවනගරය ජාතික නිවාස අංක 20 ලිපිණේ පදිංචි නාලනී දමයන්ති ද සිල්වා මහත්මිය විසින්. ඉතින් අපි එතුමියට සෙත්පතා ආශිර්වාද කරන අතර එතුමිය බලාපොරොත්තු වෙන ආකාරයට එතුමියගේ සියලු යහපත් පැතුමන් ਸਰව ප්‍රකාරයෙන්ම ඉෂ්ට සිද්ධ වේවා. සද්ධර්මයේ ශ්‍රවණය කරන ඔබ හැමදෙනාගේමත් යහපත් සියලු පැතුම් ඉෂ්ට සිද්ධ වේවා. මෙම ධර්ම ශ්‍රවණමේ කුසලය ඔබ හැමදෙනාටම ප්‍රඥා ලෝකේ උපදවාගෙන චතුරාර්ය සත්‍ය අවබෝධය ලබන්නටම පාරමී ධර්මයක්ම වෙත්වා කියලා සෙත්පතා ආශිර්වාද කරනවා. සදහවතුනි, අද මෙම ධර්මානුශාසනාවට පාදක කරගන්නේ වසල සූත්‍රය. වසල කියන්නේ කුමක්ද? වසලයා පහත් ගති ඇති තැනැත්තා. බුදුරජාණන් වහන්සේ විසින් පහත් ගති ඇති පුද්ගලයාගේ ලක්ෂණ මේ දේශනාව පුරාවටම කතා කරනවා. එහෙනම් අපි දේශනාව ශ්‍රවණය කරමු. භාග්‍යතුන් වහන්සේ දිනක් සවැත් නුවර ජේතවනාරාමයේ අනාථපිණ්ඩිකස්ස ආරාමයේ වැඩ වාසය කරද්දී උදෑසන කාලෙක මනාකොට සිවුරු පොරවා අනෙක් චීවරයේද රැගෙන පාත්‍රයේ අත දරා සැවතට පිණ්ඩපාතේ වැඩම කළා. සැවතට පිණ්ඩපාතේ වැඩම කරපු බුදුරජාණන් වහන්සේ අග්ගික භාරද්වාජ නම් බමුණාගේ නිවසට තමයි පිණ්ඩපාතේ වැඩම කළේ. ඒ වෙලාවේ අග්ගික භාරද්වාජ බමුණාගේ නිවසේ ගිනි දෙවියන් පුදන්නට ගිනි දල්වලා තිබ්බා. අග්ගික භාරද්වාජ බ්‍රාහ්මණයා භාගතුන් වහන්සේ දුරදීම වඩිනවා දැක්කා. දැකලා භාගතුන් වහන්සේට මෙසේ පවසා සිටියා. තත්‍රේව මුණ්ඩක, තත්‍රේව සමනක, තත්‍රේව වසලක, තිට්ටා හීති කියලා. ඉන් අදහස් කරන්නේ හිස මුඩු කළ තැනැත්ත ඔතැනම සිටිනු. එම්බා ශ්‍රමණය ඔතැනම සිටිනු. එම්බා වසලය ඔතැනම සිටිනු. මෙහෙම අග්ගික භාරද්වාජ බමුණා භාගතුන් වහන්සේට බරපතල විදිහට පරිභවයක් මේ සිද්ධ කළේ, දෝෂාරෝපණයක් සිද්ධ කළේ. භාගතුන් වහන්සේ එහිදී ඒ බමුණාගෙන් මෙසේ විමසනවා. බ්‍රාහ්මණය, වසලයෙකු වීම ගැන හෝ වසලයෙකු බවට පත්කරවන්නා වූ කාරණා ගැන ඔබ දැනුවත්ද? ඔබ දන්නවද කෙනෙක් කොහොමද වසලයෙක් වෙන්නේ කියලා?
ඔබ දන්නවාද කෙනෙක් මොන වගේ ජීවිතයක් ගෙවුවොත්ද වසලයෙක් බවට පත්වන්න කියලා? එතකොට මේ පුද්ගලයා පවසනවා ගෞතමයාණනි වසලයෙකු වීම ගැන හෝ වසලයෙකු බවට පත්කරවන කාරණා ගැන මම නම් දන්නේ නැහැ. ගෞතමයන් වහන්සේ මාහට ඒ පිළිබඳව පවසනු මැනව. එවිට වසලයෙකු වීම ගැනද වසලයෙකු බවට පත්කරවන කාරණා ගැනද මට දැනගන්න පුළුවන්නේ. දැන් බලන්න තමන් වහන්සේට පරිභව කරපු නිന്ദා පහස කරපු අවලාද නගපු පුද්ගලයාට බුදුරජාන් වහන්සේ කරුණු කාරණා කියලා දෙනවා. හරි පුදුමයි. බුදු හිතේ අමුතුවෙන් හැදෙන්න දෙයක් නැහැනේ. උන්වහන්සේට තියෙන්නේ කෙලෙස් පීඩාවෙන් දුක් විඳින සත්වයන් ගැන ලොකු අනුකම්පාවක්, කරුණාවක්. ඒක සාමාන්‍ය කරුණාවක් නෙමෙයි. මහා කරුණාවක්. උන්වහන්සේ පවසනවා බමුණ එහෙනම් ඔබ හොඳින් අසා සිටින්න. පවසන කරුණු වලට සිත යොමු කරන්න මම ඔබට කියලා දෙන්නම්. එහෙමයි ස්වාමීනි කියලා මේ බමුණත් බුදුරජාන් වහන්සේට පිළිතුරු දුන්නා. දැන් බමුණාටත් යම්කිසි නුවණක් තිබෙනවා. දොස් කිව්වට පරිභව කළාට බමුණාටත් යම්කිසි ඉවසීමක් තිබෙනවා. ඇතැම් විට බුදුරජාණන් වහන්සේ ඒ ගුණය නුවණින් දැකලා වෙන්න ඇති ඔහුට දහම් දෙසන්නට සිත් පහළ කරගත්තේ. භාගතුන් වහන්සේ මෙහිදී කුමන ගතිවලින් යුක්ත පුද්ගලයෙක්ද පහත් ගති ඇති වසලයෙක් වෙන්නේ කියන එක හරි ලස්සනට පැහැදිලි කරලා දෙනවා. උන්වහන්සේ පවසනවා කෝධනෝ උපනාහීච පාපමක්ඛීච යෝ නරෝ විපන්න දිට්ඨි මායාවී තංජඤ්ඤා වසලෝ ඉති. ක්‍රෝධයෙන් යුක්තව වෛරී සිතක් පවත්වමින් වෛර බැඳගනිමින් අන් අයගේ යහගුණ මකා දමමින් පාපී ලාමක ජීවිතයක් ගත කරමින් මිත්‍යා දෘෂ්ටිකව සිට තමන් මහා ගුණවතෙක් යැයි ලොවට මවා පාමින් යම් කෙනෙක් කටයුතු කරයිද බමුණ අන්න එවැනි පුද්ගලයන් හඳුන්වනවා වසලයන් හැටියට. බුදුරජාණන් වහන්සේගේ විග්‍රහය කොහොමද? දැන් අපි බලන්නට ඕනේ බුදුරජාණන් වහන්සේ වර්තමානයේ වන විට වැඩ සිටියා නම් මේ වසල සූත්‍රයට අනුව පවසන කාරණා ඔබ තුල මා තුල තියෙනවද කියලායි අපි විමසා බැලිය යුත්තේ. එතකොටයි ධර්මය අපිට ගැළපීලා යන්නේ. නැත්තම් මේකත් පරිබාහිර විස්තරයක් විතරයි. එහෙනම් පළවෙනි කාරණේ කුමක්ද? ක්‍රෝධ කිරීම, වෛර බැඳීම, පවිටු ලාමක ගති ඇතිව සිටීම, අන් අයගේ යහ ගුණ මකා දමා කතා කිරීම, මිත්‍යා දෘෂ්ටිකව සිටීම, ගුණවතුන් හැටියට පෙනී සිටීම, මේ හැම එකක්ම වසලයන් සතු ලක්ෂණ. උන්වහන්සේ දෙවන ගාථාව මෙසේ පවසනවා. ඒකජං වා ද්විජං වාපි යෝද පානානි හිංසති යස්ස පානේ දයා නත්ති තං ජඤ්ඤා වසලෝ ඉති. මව් කුසින් බිජු වටින් ඉපදුන සතුන් මෙලොවේ යමෙක් වනසන දයාවක් නැති එම සතුන් ගැන දත යුතුය ඔහු වසල විලසින. සත්වයන් ජනිතවන ආකාර හතරක් බුදුවරු පෙන්වා වදාරනවා. අණ්ඩජ බිත්තරයක් ඇසුරු කරගෙන, ජලාබුජ ගර්භාෂයක් ඇසුරු කරගෙන, සංසේදජ
තෙත් පරිසරයක් ඇසුරු කරගෙන ඕපපාතික අර කලින් කියන ලද කාරණා තුනින්ම තොරව කර්මානුරූපීව සියලු අංගපසඟ සහිතව දුගතියේ වේවා සුගතියේ වේවා. ඒක ඕපපාතික උපත. ඒතොර මෙහි හඳුන්වනවා යම් මේ සත්වයන් ගර්භාෂයක් ඇසුරු කරගෙන හරි බිත්තරයක් ඇසුරු කරගෙන හරි උපදිනවා. එවැනි සත්වයන් කෙරෙහි දයා අනුකම්පා විරහිතව යම් කෙනෙක් එවැනි සතුන් නසයිද වනසයිද අන්න එවැනි පුද්ගලයාත් පහත් ගති ඇති වසලයෙක් කියලා භාගතුන් වහන්සේ පෙන්වා වදාරනවා. තුන්වන ගාථා රත්නය. යෝහන්ති පරිරුන්ධති ගාමානි නිගමානිච නිග්ගාහකෝ සමඤ්ඤාතෝ තංජඤ්ඤා වසලෝයිති. ගමේ තියෙන දෙයක් වේවා නගරයක තියෙන දෙයක් වේවා. ඒතොර ගම්මුන්ට අයිති දෙයක් වේවා නගරවැසියෙකුට අයිති දෙයක් වේවා. යම් කෙනෙක් ඒ අයගේ ඒ ගම්වලට වැදිලා නගරවලට වැදිලා අන්සතු දේවල් සොරකම් කරනවා නම් අන්න එවැනි හොරුන්ව හඳුන්වනවා පල් හොරු කියලා. අන්න ඒ පල් හොරු කියන පිරිසත් වසල පිරිසක් කියනවා. ගමක නගරයක තියෙන දෙයක් උපක්‍රමශීලීව කූට උපක්‍රම යොදා තමන් සතු කරගන්නට සොරකම් කරයි නම් අල්ලස් දූෂණ වංචාවෙන්ඩත් පුළුවන්. වර්තමානයේ නිතර නිතර කතා කරන රාජ්‍ය දීපල මංකොල්ල කෑම වෙන්න පුළුවන්. මෙවැනි පුද්ගලයන් හඳුන්වනවා වසලයන් හැටියට. ඊට පස්සේ උන්වහන්සේ මෙසේ පෙන්වා වදාරනවා. ගාමේවා යදි වාරඤ්ඤේ යම් පරේසං මමායිතං තෙය්‍යා අදින්නම් ආදියති තංජඤ්ඤා වසලෝයිති. ගමක හරි වනාන්තරයක හරි හිමිකරුවෙක් සිටින තමන්ට නොදුන් දෙයක් යම් කෙනෙක් සොරකම් කරයිද අන්න එවැනි පුද්ගලයාත් පහත් ගතිය ඇති වසලයෙක් කියනවා. ගමක හරි වනාන්තරයක හරි හිමිකරුවෙක් සිටින කියලා කියන්නේ දැන් ඔය කොහේ හරි කැලෑවකින් දර කෑල්ලක් කඩා ගැනීමක් නෙමෙයි. හිමිකරුවන් සිටින වතුවලට පැනලා පලාමිටක් හරි කඩා ගන්නව නම් සොර සිතින් විශ්වාසයෙන් නෙමේ සොර සිතින් අනුන්ගේ ගස් වලින් වැටෙන පොල් ගෙඩියක් වෙන්න පුළුවන්. පොල් අත්තක් කනස්සක් වෙන්න පුළුවන්. හොර හිත තියනවා නම් තමන්ට නොදුන් දෙයක් හිමිකරුවන් සිටිද්දී සොර සිත මුල් කරගෙන ගනී නම් අන්න එවැනි පුද්ගලයන් වසලයන් බවට පත් වෙනවා. ඒ කියන්නේ අනුන්ගේ කියලා හනස්සක් පොල් ගෙඩියක්වත් අවශ්‍ය නැහැ කියන එකනේ මෙතනින් අදහස් කරන්නේ. කියන්නේ පුංචි හොරකමක්වත් කරන්න එපා කියන එකයි. ඉතින් මහා හොරකම් ගැන කවර කතාවද? ඊට පස්සේ උන්වහන්සේ මෙසේ පෙන්වා වදාරනවා. යෝහවේ ඉන මාදාය චුජ්ජමානෝ පලායති නහිතේ ඉන මත්තිත්ති තංජඤ්ඤා වසලෝයිති. ඔන අනුන්ගෙන් ණය ගන්නවා. මම සතියකින් දෙන්න. ලබන මාසේ මේ දිනේටම දෙන්න. පොලියත් එක්කම දෙන්න. වැඩිපුරක් දෙන්නම්කෝ. අනේ මේ වෙලාවේ ලොකු දෙයක්. ඔයා මට මේ වෙලාවේ පිහිට වෙන්නේ දෙවි කෙනෙක් වගේ කියලා ගෙවමි කියමින් ණයක් අරගෙන ණයකාරයා දැන් ණය දුන්න කෙනා ණය ඉල්ලනවා. ඔයා මට දෙනවා කිව්වට දුන්නේ නැහැ. දැන් සතියයි කිව්වට දවස් 10ක් ගත වුණා. මාසයයි කිව්වට මාස 2ක් ගත වුණා. මගේ අවශ්‍යතාවයක් තියෙනවා. තව කෙනෙක් මගෙන් ඉල්ලලා තියෙනවා. පොලි නැතත් කමක් නැහැ. මට මගේ මුදල හරි දෙන්න. ඒකත් මේ වෙලාවේ ලොකු දෙයක් කියලා ණය දීපු කෙනා ණය ගත්ත කෙනාගෙන් ඉල්ලනවා. ඉල්ලු කල
එය නොදී පැන යන. ගෙවමි කියමින් ණයක් අරගෙන. මං ගෙවන්නම් කියලා ණය ගන්නවා. ඉල්ලු කල එය නොදී පැන යන. ඉල්ලුවට පස්සේ හැංගෙනවා, පැනලා යනවා. මෙයා කියනවා මොන ණයක් වෙද ගෙවිය යුතු තොට. තොට මොන ණයක්ද මම උනේ? උඹ මගෙන් අහගන්න එපා. උඹට ණය නෑ මම. උඹට ණයත් නෑ, උඹට බයත් නෑ. උඹෙන් කාලේ ඉන්න කෙනෙක් නෙමෙයි මම කියලා අනුන්ගෙන් ණයට අරගෙන අනුන්ට සැරවැර වෙනවා. අනුන්ට තර්ජනය කරනවා. මෙන්න මෙහෙම කියන පුද්ගලයාත් පාපී ගති ඇති වසලයෙක් කියනවා. මේනි වසලයෝ අපි ජීවත් වෙන සමාජයේ කොතෙකුත් ඇතිනේ. අපි බලන්න ඕනේ අනුන් තුලින් නෙමෙයි. මමත් ඒ જાතියේ කෙනෙක්ද කියලයි. බුදුරජාන් වහන්සේ තවත් ගාථාවකින් මෙහෙම විස්තර කරනවා. යෝවේ කිංචික්ක මක්ඛ්‍යාතා පන්තස්මින් වජතං ජනං හන්ත්වා කිංචික්ක මාදේති තංජඤ්ඤා වසලෝ ඉති. මහමග යන පිරිස මරා දමමින් නසමින් ඔවුන් ගෙන යන වටිනා වස්ත්‍රාභරණ මුදල් ආදිය පැහැර ගනිමින් එහෙම කරන්න බැරි වුණොත් අඩුම තරමින් මුදල් පසුම්බියක් වේවා ස්වල්ප හෝ යමක් වේවා යම් කෙනෙක් පැහැර ගන්නවාද අන්න එවැනි පුද්ගලයොත් වසලයන් හැටියටයි බුදුරජාන් වහන්සේ හඳුන්වා තිබෙන්නේ. අනුන් සතු ස්වල්ප දෙයක් ගන්නවා නම් සොරසිතින් ඒ ස්වල්ප දේ ගන්න කෙනා වසලයෙක් බවට පත් වෙනවා. දැන් බලන්න මේ වසල සූත්‍රයේ පුරාවට සොරකම කියන එක වසල ගතියක්, වසල සිරිතක් හැටියටයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. දැන් වර්තමානයේ තුල මේ හොරු කියන එක නිතර නිතර ඇහෙනවනේ. ජාත්‍යන්තර වශයෙන් ඇතැම් අය මෙහි හොරකම් කරලා විදේශගත වෙලා ඉන්නවා. ඇතැම් විට පාලක පැලැන්තියේ තමයි හොරුන්ට තනතුරු දෙන්නේ. හොරුන්ට වරප්‍රසාද දෙන්නේ. හොරකමට බලපත්‍ර ලබා දෙන්නේ. ඊට පස්සේ භාණ්ඩාගාර පිටින් හොරකම් කරගෙන ඒ අය විදේශ රටවල් වලට වෙලා සැප විඳිනවා. ගෙවන්න වෙනවා. හොරකම් කරපු අයටත් ගෙවන්න වෙනවා. හොරකමට අනුබල දීපු අයටත් ගෙවන්න වෙනවා. හොරකම අනුමෝදන් වෙච්ච අයට පවා ගෙවන්න සිද්ධ වෙනවා. බේරෙන්න බෑ. කොච්චර කෝට් සූට් බූට් ඇඳගෙන හිටියත් ලොකු තානාන්තර දැරුවත් මාලිගාවක ජීවත් වුණත් ලෝකේ වටිනාම වාහන පරිහරණය කළත් පෞද්ගලික ගුවන් යානා පරිහරණය කළත් වැඩක් වෙන්නේ වසලයෝ. නීච ලාමක අදම වසලයෝ කියලයි එවැනි මිනිසුන්න බුදුවරු හඳුන්වා තිබෙන්නේ. රාජ්‍ය මට්ටමින් වසලයෝ ගොඩක් ඉන්නවා. අඩුම තරමින් Tamanට නොදුන්නා වූ ෆොටෝකොපි පේපර් එකක් හරි හොරකම් කරනවා නම් Tamanගේ ළමයින්ගේ අධ්‍යාපනය වෙනුවෙන් කියලා. ඒකත් හොරකමක්. හොරකම් කරන අය හොරකම සාධාරණීකරණය කරනවා. ලොකු මිනිස්සු ලොකු හොරකම් කරද්දී පොඩි අපි පුංචි හොරකමක් කරාට පස්සේ මක් වෙනවද? හොරකමේ ලොකු පොඩිකම් තියෙනවා තමයි විපාක ලැබෙනකොට. ලොකු හොරකම් වලටත් විඳවන්න වෙනවා. පොඩි හොරකම් වලටත් විඳවන්න වෙනවා. පොඩි හොරකම් කරන අය තමයි පුරුදු හැටියට ඒවා ලොකු හොරකම් බවට පරිවර්තනය කරගන්නේ. පුංචි දේවල් කරලා පුහුණු වෙනවා. ඊට පස්සේ ලොකු හොරකම් වලටත් පෙළඹෙනවා. එක්තරා අම්මා කෙනෙක් තමන්ගේ පුතා පාසල් ගිහිල්ලා නැවත නිවසට පෙරලා පැමිණෙද්දී අනිත් දරුවන්ගේ මොනවම හරි දෙයක් හොරකම් කරගෙන එනවා. පැන්සලක්, පෑනක්, පොතක්, මකන කෑල්ලක් මොනවම හරි පුංචි දෙයක් හොරකම් කරගෙන එනවා. එතකොට අම්මා අහන්නේ පුතේ මේ පෑන ඔයාගේ නෙමෙයිනේ. මේ පැන්සල කාගේද? මෙහෙම පොතක් ඔයාට තිබ්බේ නෑනේ. මෙහි මකන කෑල්ලක් ඔයාට තිබ්බේ නෑනේ. එහෙම අහන්නේ නෑ අම්මා. පුතා හොරකම් කරගෙන එනකොට අම්මා ඔළුව අත ගන්නවා, නල්ල ඉබිනවා. පුතා පාසල් නිම වෙලා පාසල් සමය අවසන් කරලා
සමාජගත වෙනකොට ටික ටික පොත, පෑන, පැන්සල, මකන කෑල්ල හොරකම් කරන එක ලොකු ලොකු දේවල් හොරකම් කරන්නටත් මේ දරුවා මේ තරුණයා පෙළඹුණා. දැන් ලොකු ලොකු හොරකම් කරනවා, මාල කඩනවා, පිට් පොකට් ගහනවා, විවිධ හොරකම් කරනවා. අම්මා ඒවත් සතුටින් බාරගත්තා. මගේ පුතා රජපැටියෙක් කියලා අම්මා හිතන්න ඇති නේද? මගේ පුතා තමයි දවසකට හරි පුතා. ඊට පස්සේ පුතාව නීතිය රැහැනට කොටු වුණා. උසාවි දැම්මා. දැන් නඩු අහන කූඩුවට දරුවාව කැඳෙව්වා, තරුණයාව. දැන් දරුවා සියලු සාක්ෂි සහිතව වැරදිකාරයා බවට පත් වුණා. දඬුවම් නියම වුණා. බරපතල වැඩ සහිතව මෙතෙක් කාලයකට නුඹට සිර දඬුවම් නියම වෙනවා කියලා නඩුකාර උන්නාන්සේ කිව්වා. අවසාන වශයෙන් යමක් ප්‍රකාශ කරන්න තියෙනවද කියලා ඇහුව නඩුකාර හාමුදුරුවෝ. මගේ අම්මට යමක් කියන්න තියෙනවා කිව්වා. අම්මේ මෙහාට එන්නකෝ කිව්වා. අම්මා ආවා. කියන්න පුතේ කිව්වා. ඔහොම වැක්කුවා. කනට කියන්න ඕන කිව්වා. අම්මා කන ලං කළා. තදින් කන හැපුවා. තදින්ම කන හැපුවා. කන හපලා ලේනකම්ම හපලා කිව්වා. තෝ තමයි කිව්වා මට මේ අපරාධ කළේ. එදා මම ඉස්කෝලේ ළමයින්ගේ පොත්, පෑන්, පැන්සල්, මකන කෑලි හොරකම් කරන එනකොට තෝ මට දඬුවම් කළා නම් අද මම මේ වගේ පල් හොරෙක් වෙන්නේ නැහැ. තෝ ඒනේ හැම එකක්ම නල්ල ඉඹල පිළිගත්තා. තොට හොඳක් සිද්ධ වෙන්න එපා කියලා දරුවා කිව්වා. එහෙනම් ඒකෙන් ගන්න ගැඹුරු පාඩමක් නැද්ද? ගැඹුරු පාඩමක් තියෙනවා. පුංචි පාපයක් කළත් පාපේ පාපේමයි. පුංචි පාපයක් සෙල්ලමට කළත් ඒක අනුමත කරන්න එපා. අනුන් කරන පව්කම් අනුමෝදන් වෙන්න එපා. පාපයට පාප කර්මයේ විපාක ලැබෙන බව අමතක කරන්න එපා. ඒක නිසා බුදුරජාණන් වහන්සේ මෙවැනි දේශනා කරන්නේ ඒකයි. හොරකම කියන එක උන්වහන්සේ නැවත නැවතත් අපිට පෙන්වනවා. ඒතර මෙහි සඳහන් කරනවා යෝ අත්ත හේතු පර හේතු ධන හේතුච යෝ නරෝ සක්කි පුට්ටෝ මුසා බ්‍රූති තංජඤ්ඤා වසලෝ ඉති. තමාගේ හරි තවත් කෙනෙකුගේ හරි ධනයක් වෙනුවෙන් වේවා, වෙන වටිනා වස්තුවක් වෙනුවෙන් වේවා, අන් අයව බොරුවෙන් රවට්ටනවද, බොරුවෙන් මුලා කරනවද, තමාගේ ලාභේ වාසිය තකා අන් අයව බොරු කිය රවට්ටයිද, මුලා කරයිද, වංචා කරයිද, මේ පුද්ගලයාත් පාපී ගති ඇති වසලයෙක් කියලා කියනවා. එහෙනම් බොරුකාරයෙක් හොඳ මිනිහෙක් වෙන්නෙත් නැහැ. බොරුකාරයාටත් වසලයා කියලායි බුදුරජාණන් වහන්සේ ආමන්ත්‍රණය කරලා තිබෙන්නේ. ඊට පස්සේ උන්වහන්සේ මෙසේ පෙන්වා දෙනවා. යෝ ඥාතිනං සඛානං වා දාරේසු පති දිස්සති සහසා සම්පියේනවා තංජඤ්ඤා වසලෝ ඉති. ඥාතීන්ගේ වේවා, තමන්ගේ යහළු මිත්‍රයන්ගේ වේවා, බිරින්දෑවරුන්ව විවිධ කූට උපක්‍රම කරලා මොනවා හරි ලාභ දීලා බොරුවට වර්ණනා කරලා හිතවත් කරගන්නවා. ඊට පස්සේ අය මෙයාට හිත දෙනවා. හරි හොඳ අයියා, හරි හොඳ මල්ලි, හරි හොඳ අංකල්, හරි හොඳ මිනිස්සයා, ඔන්න මිනිස්සු කියලා කාන්තාව පහදිනවා. ඥාතීන් අතර ඉන්න, මිතුරන් අතර ඉන්න විවාහ වෙච්ච අඹුවන් අන් පුරුෂයන්ව වර්ණනා කරනවා. එක්ක කැමැත්තෙන් ඒ අය සමග වර්ධේ බැඳෙනවා, එක්ක බලහත්කාරකම් කරලා සැහැසි ලෙස හෝ වර්ධේ බැඳෙනවා. කුල චාරිත්‍ර බිඳගෙන කාම මිත්‍යාචාරයේ හැසිරෙනවා. මෙවැනි මිනිස්සුන්ව හඳුන්වන්නෙත් පහත් ගති ඇති නීච ලාමක වසලයන් හැටියටයි. මේ වගේ වසලයොත් අපි ජීවත් වන සමාජයේ කොතෙකුත් ඉන්නවා. මේ වගේ වසලයෝ තමයි වර්තමානයේ වැඩිම. ඇයි ඒ? වසලයන්ට වසල බව දිගටම පවත්වාගෙන යාම පිණිස අද
නොයෙකුත් මේ ඉලෙක්ට්‍රොනික උපකරණ තියෙනවනේ. වසලයන් Tamanගේ වසල ක්‍රියා කරන්නට මූණු පොත භාවිතා කරනවා. තවත් Instagram කියලා එකක් තියෙනවා. imo කියලා එකක් තියෙනවා. Viber, WhatsApp විවිධ නම් වලින් තියෙනවා මේ වසලයන්ගේ වසල ගතිවලට උදව් උපකාර ලබා ගැනීම පිණිස. ඩේටා දාගෙන ඉතින් වසල ජීවිතයක් ගෙවනවා. වසලයන්ගේ වසලකම් වලට වසලියොත් අහු වෙනවා. වසලයන්ගේ වසලකම් වලට අනුබල දෙන වසලියොත් ඉන්නවා. ඒ වසලියොත් හැම දිනාම බොහෝ පව් රැස් කර ගන්නවා. කුල චාරිත්‍ර බිඳගෙන සත්තු වගේ වර්ධේ හැසිරෙනවා. ඇතැම් විට සූට් බූට් ටයි කෝට් දාගෙන ඔසරි සාරි ඇඳගෙන හැඩට මේක කරනවා වෙන්න පුළුවන්. ඒ කොහොම කළත් වසලියොත් හැම දිනාම මරණින් මත්තේ දුගතිගාමී වන්නට අකුසල් පුරව ගන්නවා. අකුසල් රැස් කර ගන්නවා. වසල ගති වසල සිරිත් මෙහිම සඳහන් කරනවා. යෝ මාතරංවා පිතරංවා ජින්නකං ගත යොබ්බනං පහූසන්තෝ නභරති තං ජඤ්ඤා වසලෝ ඉති. දරුවෝ හරිහම්බ කරගෙන Tamanගේ බිරින්දෑවරු දරුවන් සමග හොඳට කාලා බීලා සනීපෙට ඉන්නවා. අම්මා තාත්තා ගැන වගක් නැහැ. අම්මා තාත්තා දි รา පත් වෙනවා. අම්මා තාත්තට හරියට කෑමක් නැහැ. අසනීප වලට බෙහෙත් ටිකක් නැහැ. විටමින් ටිකක් නැහැ. හරියට අඳින්න ඇඳුම් ටිකක් නැහැ. තමන්ගේ දුක අහන්න දරුවෝ නැහැ. ඒ දෙමව්පියෝ දුක් විඳලා දරුවන් මත්තෙම නැහිලා දරුවන්ව උස්මහත් කරනවා. දැන් මේ වර්තමානයේ වන විට මේ දරුවන්ට උගන්වන්නට දෙමව්පියෝ ගොඩාක් මහන්සි ගන්නවනේ. ඒතර දරුවෝ කියනවා අපේ අම්මලා තාත්තලා අපි වගේ ඉගෙනගෙන නැහැ. ඉංග්‍රීසි බෑ. ගණන් බෑ. අපි වගේ සමාජ ගැන දන්නේ නැහැ. අම්මලා තාත්තලා අපිව මේ தත්ත්වයට පත් කළා. නමුත් අපි වගේ ඒ අය දන්නේ නැහැ. අම්මා තාත්තා නූගත් වුණා නම් ඔබට උගන්වන්නේ නැහැ. ඔබ උසස් සමාජයකට යවන්නට හිතන්නේ නැහැ. අම්මා තාත්තාගේ දැනුගත්කමේ තරමට අනුව තමයි ඔබට උසස් සමාජයකට යාම පිණිස අධ්‍යාපනයක් ලබා දුන්නේ. ඒ අධ්‍යාපනයෙන් මත්වෙච්ච ඔබ හිතනවා නම් ඔබ මහා උගතා. ඔබ මහා ජගතා. අම්මා තාත්තා නූගත් නොගැලපෙන කිසි දෙයක් දන්නේ නැති මෝඩ පිරිසක් කියලා. එතන නූගත්කම මෝඩකම වසල ගතිය තියෙන්නේ දෙමව්පිය තුල නෙමේ දරුවන් තුලමයි. අම්මා තාත්තා යම් පමණකින් දැනුගත් නිසා තමයි ඔබව මෝඩයෙක් නොකොට උසස් සමාජයකට යාම පිණිස අධ්‍යාපනයක් ලබා දුන්නේ. ඇතැම් විට ඔබට අධ්‍යාපනය ලබා දීපු අම්මා තාත්තා කුලී රස්සාව කරලා වෙන්න පුළුවන්. කම්කරු රස්සාවක් කරලා සිකියුරිටි සර්විස් එකක් කරලා නිදි වරලා ඇතැම් තාත්තලා ඇතැම් අම්මලා පුදුම විඳවිල්ලක් විඳවනවා. දැන් බලන්නකො ෆුඩ් සිටි එකකට ගියාට පස්සේ වයසක අම්මලා තාත්තලා තමයි සිකියුරිටි සර්විස් එකේ ඉන්නේ. අනේ පව් උදේ 8 ඉඳලා රෑ 10 11 වෙනකන් ඉන්නවා. මිනිස්සු 10-12000 බඩු අරගෙන යනවා. ඒ අයට දොර අරිනවා. දැන් වර්තමානයේ ගත්තොත් සැනිටයිසර් දානවා. අර උණ බලන මැෂින් එක අල්ලනවා. එතන ඉන්නෙත් අම්මෙක් තාත්තෙක් කියන එක බඩුමල් උස්සන් යන බොහෝ දෙනෙකුට පෙනෙන්නේ නැහැ. කම්කරුවෝ දෙන්නෙක් හැටියට පෙනෙනවා. පුළුවන් නම් රණ්ඩු වෙයි. පුළුවන් නම් සැරවැර කරලා දොස් කියයි. අනේ මේ කරන්නේ ත්‍රස්සාවක්. මේ කාගේ හරි අම්මෙක් තාත්තෙක් කියන එක බොහෝ දෙනෙක් දන්නේවත් නැහැනේ. බොහෝ දෙනෙක්ට හිතෙන්නේවත් නැහැනේ. බොහෝ දෙනෙක්ට ඒ ගැන වගක් නැහැනේ. ඒක නිසා දරුවෝ හොඳට කාලා බීලා සතුටින් සනීපෙන් ඉද්දි ඒ දරුවන්ව මේ ලෝකෙට බිහි කරපු අම්මා තාත්තා දිරදිරා දුක් විඳිනවා නම් පහසුකම් නැතිව විඳෝ ඉන්නවා නම් අන්නේ වැනි දෙමාපියන්ගේ දරුවන්ව හඳුන්වනවා වසලයන් හැටියට. ඊට පස්සේ උන්වහන්සේ මෙසේ වදාරනවා. යෝ මාතරංවා පිතරංවා භාතරං භගිනින් සසුන්
හන්ති රෝසේති වාචාය තංජඤ්ඤා වසලෝයිති. මාපියන් හා සොහොයුරන් ගැන නෑසියන් හට හෝ දුකක් දෙන කෝපයෙන් දොස් පරුස් පවසන කෙනා වසලය දනුව මෙලෙසින. අම්මා තාත්තට නිନ୍ଦා පහස කරනවා නම්, සහෝදරයන්ට නිନ୍ଦා පහස කොට බැනවදිනවා නම්, ඥාතීන්ව පහත් කොට සලකනවා නම්, ඒ අයට දුක් ගින්දරම දෙනවා නම්, ප්‍රකෝපකාරී වෙලා දොස් පරුස්ව පවසනවා නම්, එවැනි මිනිස්සු තමයි වසලයෝ කියලා කියන්නේ. ඉතින් එයාට ඊට වඩා ලස්සන නමක් තියෙනවද? අම්මා තාත්තට නිନ୍ଦා පහස කරනවා නම්, සහෝදරයන් නිନ୍ଦා පහස කොට බැනවදිනවා නම්, ඥාතීන්ටත් නිନ୍ଦා පහස කරනවා නම්, ඥාතීන්ව පහළට ඇදලා දාලා කතා කරනවා නම්, දුක් දෙනවා නම්, කෝපයෙන් දොස්පරොස් පවසනවා නම්, එහෙම මිනිස්සු වසලයෝ. කවුද පවසන්නේ? භාග්‍යවතුන් වහන්සේ විසින්. උන්වහන්සේ මෙසේ වදාරනවා. අසන විට දිවි මගට අරුතක්, කියා දෙන්නේ හැමට විපතක්. ජීවිතේ දියුණුවක් කරා යන්නට කැමති කෙනෙක් තවත් පුද්ගලයෙක් ළඟට ගිහිල්ලා ජීවිතේ අර්ථය විමසනවා. එතකොට කියනවා මේ ඔය නිකන් පුංචි පුංචි රස්සාවල් කළා හරියන්නේ නැහැ. කසිපු පෙරමු. ගංජා බිස්නස් එකක් තියෙනවා. අසවල් කෙනා අර ප්‍රාඩෝ එකක් ගත්තා කුඩු විකුණලා. උඹලා ඉතින් ඔහොම ওই මාසිකව 30-40000 පඩි ගන්න හිතන් ඉන්නේ. එහෙනම් ඉතින් හැමදාම උඹලට දුප්පත් කමේ තමයි ඉන්න වෙන්නේ මැරෙනකම්. මේ මම දිනුනේ මගේ දිහා බලපන්. මම පටන් ගත්ත බිස්නස් එක. උඩින් පෙන්නනවා මම ධාර්මිකව ඉන්නවා වගේ. යටින් සයිඩ් එකෙන් මම ලස්සනට කරගෙන යනවා මේ බිස්නස් එක. උඹත් ඕන්න මගේ රැහේ එකෙක් වයන් කියලා අනිත් අයට නොමගට මග කියනවා. මෙන්න මෙවැනි පුද්ගලයොත් බුදුරජාණන් වහන්සේ හඳුන්වන්නේ වසලයෝ හැටියටයි. නිසා උන්වහන්සේ මේ වදාරන ධර්මයේ කොයිතරම් වර්තමානයට ගැලපෙලා යනවද? වැරදි කරලා අහු වුණාට පස්සේ හැංගියන් කියනවා. රට පැනපන් කියනවා. සිංගප්පූරු පැනලා හිටපන්. දුබායි ගිහිල්ලා හිටපන්. අවුරුදු කීපකින් පස්සේ ආපහු වරේ බෝ අහුවෙන්නේ නැහැ කියලා හැංගිලා ඉන්නත් උපදෙස් දෙනවා. ජාවාරම් කරන අයට වසල සිරිතක් කියනවා. මේ වසලයාගේ වසල ගතිය මේක තමයි කියනවා. ඒ වගේම උන්වහන්සේ මෙසේ පවසනවා. යම් කෙනෙක් පව්කම් කරනවා හොර රහසේ හැංගිලා පව්කම් කරනවා. හැංගි පව්කම් කරමින් ඔහු මෙහෙම හිතනවා කියනවා. මම මේ කරන පව්කම් ලෝකයා දැන නොගනීවා. කාටවත් පෙනෙන්න එපා මම පව් කරන කෙනෙක් කියලා. හැංගි පව්කම් කරනවා. සිතා මතාම තමන්ගේ පව්කම් රිසිසේ හංගනවා. සිත්සේ පව්කම් කරලා හංගගෙන ඉන්නවා. ගුණවතෙක් හැටියට ලෝකයට පෙනී ඉන්නවා. මෙන්න මේ අය තමයි කියනවා වසලයෝ කියලා කියන්නේ. එහෙනම් අපි වෙතට අවධානය යොමු කරගත යුතුයි. හැංගි පව්කම් කරන අයද මම මේ කරන පව්කම් ලෝකේ අනිත් අය දැන නොගනීවා කියලා සිතවිලි පහල කරයිද? මෙන්න මෙවැනි අය සිතාමතාම රස කර පව්කම් කරන අය තමයි වසලයන් බවට පත් වෙන්නේ. කවුද පවසන්නේ? බුදුරජාණන් වහන්සේ විසින්. යමෙක් පිට ගෙදරකට ගිය විට හොඳට කාබී සතුට වී සිට යලි ඔවුන් තම ගෙදර ආ විට වසල යාමය නොසලකන විට අනුන්ගේ නිවෙස් වලට ගිහලා හොඳට කාලා බීලා සප්පායම් වෙලා එනවා. ඒ අය ආගන්තුකයන් හැටියට තමන්ගේ නිවසට ආවට පස්සේ සලකන්නේ හරෝල යවනවා. තේ වතුර ටිකක් දෙන්නේ නැහැ. කෑම කන වෙලාවක නම් බත් ටිකක් දෙන්නේ නැහැ. මෙන්න මේ ගති වලින් යුක්ත පුද්ගලයෝ වසලයෝ හැටියටයි භාගතුන් වහන්සේ පෙන්වා දෙන්නේ. ඉතින් මෙවැනි සිරිත් අපේ රටවල් වල නම් හරි අඩුයි. මොකද ආගන්තුක සත්කාර අතින් අපි ඉදිරියෙන්ම ඉන්නවා. සීනි කොච්චර ගණන් ගියා කිව්වොත් හැංගුවා කිව්වත් බෝතලේ හූර්ලා හරි අනිත් අයට තේ එක හදලා දෙන්නේ නැද්ද? තේ එක හදලා දෙනවා. පරිප්පුයි බතුයි හරි අනිත් අයට කන වෙලාවට බෙදලා දෙනවා. Tamanට තියෙන එක හරි බෙදලා දෙන මිනිස්සු ඉන්නවා. ඉතින් මේ මිනිස්සු හරි උතුම්. නමුත්
Taman පිට ගෙවල් වල ගිහිල්ලා මඟුල් වලට ගිහිල්ලා පාටි වලට ගිහිල්ලා කාලා බීලා ඇවිල්ලා ඒ අය Tamanගේ නිවස වලට ආවට පස්සේ සංග්‍රහ කරන්නේ නැත්තම් මෙන්න මේක තමයි කියන වසලයාගේ වසල ගතිය කියලා කියන්නේ. ශ්‍රමණ බමුණන් නිවස වෙත එන දුගී යදියන් පවා පැමිණෙන රවටයිද බොරු බස්ත කියමින ඔහුව දත යුතු වසල විලසින. සිල්ලතුන් ගුණවතුන් තමන්ගේ නිවසට එනවා. දුගී මගී යාචකයන් පැමිණෙනවා. අනේ ගේ හරිය මොකවත් නැහැ. මේක විශේෂයෙන්ම මේ ස්වාමින් වහන්සේලාට මිනිස්සු කරන අඩුයි මේක. මොකවත් නැහැ හාමුදුරනේ කියලා එහෙම කියන්නේ නැහැ බොහෝ විට. නමුත් දුගී යදියන් එනවනේ අනුන්ගෙන්ම යැපෙන පිරිස ඉන්නවනේ. ඵලයන් යන්න කියලා එලෝ ගන්නවා. අතපය හතර තියෙනවා නම් හම්බ කරන් කාපන්. ඒක වෙනම කතාවක්. නමුත් Tamanට අතපාන්නේ නැති නිසානේ. නැති නිසා අතපාන කෙනාට තියෙන කෙනා සුළුවෙන් හරි සංග්‍රහයක් කරන්න ඕනේ. ඒක තමයි සත්පුරුෂකම කියලා කියන්නේ. තියෙද්දිත් නෑ කියලා රවට්ටනවා නම් බොරු කියනවා නම් මෙන්න මේ කාරණයක් වසල ගතියක් කියලයි භාගතුන් වහන්සේ පෙන්වා වදාරන්නේ. යමෙක් බොජුනක් කන වෙලාවට ශ්‍රමණ බමුණන් ගෙදර ආවිට කිසිත් නොදෙනා දොස් නගා සිට වසලයෙකු වේ ඔහුද මෙලෙසට. දැන් බුදුරජාන් වහන්සේ අග්ගික භාරද්වාජගේ නිවසට ආවේ පිණ්ඩපාතෙනේ උදේ කාලේ. ඒතර පිණ්ඩපාතය ආවට පස්සේ මොකද කළේ? දොස් කිව්වා. කොහොමද දොස් කිව්වේ? හිස මුඩුකොළ තැනැත්ත, මුණ්ඩක, සමනක, වසලක කියලා දොස් කිව්වා. උන්වහන්සේ කරුණු පවසල 15 වන ගාථාවේ පෙන්නනවා. යමෙක් බොජුනක් අනුභව කරන වෙලාවට සිල්වතෙක් ගුණවතෙක් තමන්ගේ නිවසට වැඩම කළොත් කිසිත් ඒ උත්තමයාට නොදී ඇඟට කඩා පැනලා දොස් කියනවනම් මෙන්න මේ ගතියෙන් යුක්ත කෙනාත් වසලයෙක් කියලා උන්වහන්සේ ඔන්න අග්ගික භාරද්වාජගේ දෝෂයත් මේ ධර්ම කාරණා අතරටම දාලා පෙන්නුවා. බලන්නද ඒක පාටම කිව්වේ නෑ තමුන්නේ වසලයා කියලා. උන්වහන්සේ කරුණු කාරණා එකින් එක කියලා දුන්නා. ඒක තමයි මේ කෙනෙක්ව ධර්මයට ගන්න තියෙන හොඳම ක්‍රමය. යමක් ලැබුමට කැමති වෙමිනා දැන දැනම බොරු බස්ම කියනා මිස දිටුව වෙත වෙලී සිටිනා වසලයෙකි මොහු ලොවේ සිටිනා. අනුන්ගේ යමක් ලැබීමට තියෙන කැමැත්ත නිසා ආසාව නිසා දැන දැනමම බොරු කියනවා. දැන දැන බොරු කියමින් පින්පව්වත් විශ්වාස නොකොට මිත්‍යා දෘෂ්ටිය තුලම වෙලී ඉන්න පුද්ගලයාත් වසලයෙක් කියලායි බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ. අනුන්ගෙන් ලාභ ලබන්න කැමති නිසා දැන දැන බොරු කියනවා, බොරු වර්ණනා කරනවා, බොරු ලොකුකම් ගැන කතා කරනවා, බොරු විස්තර ඇදලා ගන්නවා. ජීවිතේම බොරුවක් මිසදිටුව තියෙන්නේ. මේක තමයි කියන වසලයාගේ වසල ගතිය. ඔන්න ඊළඟට තියෙන හොඳම එකක්. තමා ගැන මොහු හිතා ලොකුවට අනෙක් හැමදෙන හෙළන පහලට හීන ගති හරවමින් මානෙට වසලයෙක් වෙයි ඔහු හැබෑවට. පාරට බැහැලා බලන්න ඕනේ මිනිස්සුන්ගේ වසල ගති බලා ගන්න. විශේෂයෙන් ලංකාවේ රිය පදවන අයගෙන් 90%කට වඩා ඉන්නේ වසලයෝ. ඔබ මේක අනුමත කරයිද? මම ඒක ඔබට පැහැදිලිව කියලා දෙන්නම්. කවුරුත් කාටවත් ගරු කරන්නේ නැහැ. හැමදෙනාම මහා නිකන් ඔළුව උදුමගෙන තමයි රිය පදවන්නේ. තමන් ගැන තමන් ලොකුවට හිතාගෙන ඉන්නවා. කවුරුත් කාවත් ඉස්සර කරනවට කැමති නෑ. ඇතැම් විට ගිලන් රථයක් ආවත්, ඇම්බියුලන්ස් එකක් ආවත් ඉඩක් දෙන්නේ නැහැ. අපි පාට බැස්සර පස්සේ තමයි මේගොල්ලොත් ලෙඩ්ඩු අරන් එන්නේ කියලා දොස් නගනවා. මේ වසල ගති. එතකොට තමන් ගැන තමන් ලොකුවට හිතාගෙන අනිත් අයව හෙලා දකින්නවනම් අඩුම ගණනින් පාරක මාවතක යන කෙනෙකුට අනේ මේ අයත් මං වගේම අවශ්‍යතාවයකට නේද මේ යන්නේ කියලා ඉඩ ලබා දෙන්නේ නැත්තම් හීන ගතිනම් ඔහු තුලින් දක්නට ලැබෙන්නේ අනේ නීච ලාමක පුද්ගලයොත් වසලයෝ කියලායි බුදුරජාන් වහන්සේ පෙන්වා දෙන්නේ. කෝපසිත ලෝභයෙන් වෙලුනේ මසුරු ලාමක පැතුම් පිරුනේ කපටි ලැජ්ජා බියද නැසුනේ වසලයේකි ඔහු දකිනු සොඳිනේ.
කෝපයෙන් ඉන්නවා. ලෝභයෙන් වෙලිලා ඉන්නවා. තමන්ගේ දෙයක් තව කෙනෙක් පරිහරණය කරනවට කැමති නෑ, මසුරුයි. ලාමක ආසාවන් ගොඩකින් යුක්තයි. ඒ වගේ මහා කපටි. පාපයට ලැජ්ජාවක් නෑ. පාපෙන් උපදිනා විපාකයන්ට බිය නෑ. මේ ගුණයන් ඔක්කොම නසාගෙන ඉන්න මිනිස්සයා වසලයෙක් කියලා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාරනවා. යමෙක් සම්මා සම්බුදුන් හට ගිහි පැවිදි තම ශ්‍රාවක පිරිසට කරයි නම් නින්දා අනුන්හට වසලයෙක් වේ ඔහුද මෙලෙසට. බුදුරජාණන් වහන්සේට වේවා, ගිහි ශ්‍රාවකයන්ට වේවා, පැවිදි ශ්‍රාවකයන්ට වේවා, යම් කෙනෙක් ඒ ධර්මයේ හැසිරෙන ධර්මකාමී පිරිසට නින්දා පහස කරනවා නම් අන්න එවැනි ලක්ෂණ තියෙන පුද්ගලයාත් වසලයෙක් කියලායි බුදුරජාණන් වහන්සේ වසල සූත්‍රයේදී පෙන්වා වදාරන්නේ. යමෙක් හිත කෙලෙසුන් පුරෝගෙන රහත් බව රඟපා සිටී නම් බඹුන් සහිත වූ ලෝම රවටන මහ සොරෙක් වේ ඔහුද නිතියෙන. මෙය දත යුත්තේය සොඳින අදම වසල දෙයක් ලෙසින. ඒක තමයි බරපතලම වසල ගතිය. මොකද්ද? තමන් තුල කෙලෙස් තිබෙද්දී තමන් රහතන් වහන්සේ නමක් කියලා ලෝකෙට පවසනවා. ලෝකෙට පවසලා ලෝකේ තමන්ට අයිති නැති ලාභය ලබා ගන්නවා. මිනිස්සු සලකනවා, මෙන්න රහතෙක්, මෙන්න රහතන් වහන්සේ නමක්. මිනිස්සු ලාභ ලබා දෙනවා. මිනිස්සු සලකනවා, සත්කාර කරනවා. මිනිස්සු තැන තැන ගිහිල්ලා කියනවා, ප්‍රසිද්ධ වෙනවා. මිනිස්සු වර්ණනා කරනවා. වර්ණනා කර කර ලාභ ලබමින්, ප්‍රසිද්ධ වෙමින්, අන් අයගේ සැලකිලි ලබමින්, තමන්ට අයිති නැති දේවල් භුක්ති විඳිමින් සුපිරි ජීවිතයක් ගෙවන අය ඉන්නවා. වර්තමානයේ හිම අය කොතෙකුත් ඉන්නවනේ නේ. මෙන්න මේ පුද්ගලයෝ දෙවියන් බඹුන් සහිත ලෝකෙම රවට්ටනවා කියනවා. මෙවැනි අයට කියන්නේ මහහොරු කියලයි. මේක වසලයන්ගෙත් වසල සිරිතක් කියනවා. කියන්නේ වසල ගතිය ඇති වසලයන්ගෙත් අදම වසල සිරිතක් කියනවා. අදම වසල ගතියක් කියනවා. තමන් හිත කෙලෙසුන් පුරෝගෙන රහතෙක් කියලා ලෝකයට රඟපානවා නම් කොහොමද බුදුරජාණන් වහන්සේ විග්‍රහය? තමන් තුල නැති අවබෝධයක් ලෝකෙට පෙන්වමින් අනුන්ගෙන් සනීපෙට යැපෙනවා නම් මේක හොරකමක්. අදම නීච ලාමක හොරකමක්. අදම වසල සිරිතක් කියලයි භාග්‍යතුන් වහන්සේ පෙන්වා වදාරන්නේ. උන්වහන්සේ මෙහෙම පෙන්වනවා. කියන ලදිමා මෙසේ ඔබ හට දත යුතුය වසලයා මෙලෙසට. උපතකින් වසලයෙකු නොමවේ. උපතකින් බමුණෙකුත් නොමවේ. තමාගේ වරදින් වසල වේ. තම යහපතින් බමුණෙකුත් වේ. එහෙනම් කෙනෙක් වසලයෙක් වෙන්නේ ජන්මයෙන් නෙමෙයි. කෙනෙක් බ්‍රාහ්මණයෙක් වෙන්නෙත් ජන්මයෙන් නෙමෙයි. තමන් වැරදි කළොත් වසලයෙක් වෙනවා. තමන් වැරදි නොකොට යහපත් ජීවිතයක් ගෙවුවොත් බ්‍රාහ්මණයෙක් වෙනවා. උන්වහන්සේ මෙහිදී හරි අපූරු අතීත නිදර්ශන කතාවක් ගෙන හැර දක්වනවා. දනුව නිදසුන දැන් කියා දෙන වීය දරුවෙක් සැඩොල් ගෙදරක. මම ඔබට උපමා කතාවක් කියන්නම් කියනවා. උදාහරණයක් ගෙන හැර දක්වන්නම් කියනවා. දරුවෙක් හිටියා සැඩොල් ගෙදරක. සැඩොල් මිනිස්සුන්ගේ ස්වභාවය තමයි බල්ලො මරලා කනවා. උයන බලු මස් පරපුරෙන් එන. බල්ලො මරලා මස් කන පරපුරක්. සැඩොල් මිනිස්සු. ඒ බලු මස් කන මිනිස්සුන්ට දරුවෙක් උපන්නා. ඒ පරපුරේ ඉපදිච්ච දරුවාගෙනම මාතංග. මාතංග කියන දරුවා තරුණයෙක් බවට පත් වෙලා මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා කියන සිව්බඹ විහරණ භාවනාවන්
හොඳට වඩා ගත්තා. හොඳට දියුණු කරගත්තා. මාතංග සුපතලව ගිය සඳ ලොව දුලබ වූ කිත් යසස් මැද රජුන් බමුණන් පැමිණ රොද බැඳ කොළෝ උවටැන් සිය පිරිස් මැද. දැන් මේ මාතංග කියන ඍෂිවරයා මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා වඩා ධ්‍යාන උපදවා ගන්නකොට රජ්ජුරුවොත් ඇවිල්ලා වඳිනවා. බමුණොත් වඳිනවා. මිනිස්සු ඇවිල්ලා උපස්ථාන කරනවා. දැන් මහා ප්‍රසිද්ධ කෙනෙක් බවට පත් වුණා. කවුද? අර සැඩොල් කුලේ ඉපදිච්ච මාතංග කියන තරුණයා. දෙව්ලොවට යන යානයට නැග යමින් කෙලෙසුන් නොමැති මහමග සිඳලමින් කම් සුවේ සිත ළඟ ගියේ හෙත මේ බඹලොවට අග කාමයන් සිඳ බිඳ දමා. ඒ මාතංග තරුණයා මරණින් මත්තේ බ්‍රහ්ම ලෝකේ ඉපදුනා. බ්‍රහ්මයෙක් බවට පත් වෙලා. භාගතුන් වහන්සේ මෙහෙම පවසනවා. උපත බඹලොව වළක්වන්නට නොහැකි විය තම සැඩොල් කුලයට. සැඩොල් කුලේ ඉපදුනා කියලා. පරපුරේ අය බලුමස් කෑවා කියලා. බල්ලෝ මරාගෙන කෑවා කියලා පරපුරේ අය මාතංග බඹලොව යන එක වළක්වන්න බැරි වුණා. උන්වහන්සේ මෙහෙම පවසනවා. වේද මතුරන බමුණු පිරිසට කිව යුතුය එක දෙයක් මෙලෙසට. ඔය වේද මන්තර ජප කරන බමුණන්ට මෙන්න මේක නම් කියන්න ඕනේ කියනවා. ඔවුන් අතරේ නිතර දිස් වෙති. කරන පව්කම් නොමැති අනුමැති. සමාජයේ කිසිම අනුමැතියක් නැතිව ඒ අය නිතර නිතර පව්කම් වල නිරත වෙනවා කියනවා. ඔවුන් හට මේ ලෝම ගරහති. ලෝක මේ අයට නිඳා කරනවා කියනවා. දොස් කියනවා කියනවා. පරලොවද දුගතියක් වෙත යති. පරලෝකෙත් දුගතියක් කරාමයි යන්නේ කියනවා. හරියට මේ ගුරු වර්ජණයට මුල් වෙච්ච අය වගේ. ඇතැම් අය අනුන්ගේ සිව්පසෙන් යැපෙමින් මාසිකව වැටුප් ගනිමින් ගිහි අයවත් නොමග යවමින් සිවුරු දරාගෙන ලාභ සත්කාර ලබාගෙන පුළුවන් තරම් ලක්ෂ සංඛ්‍යාත අසරණ මව්පියන්ගේ අසරණ දරුවන්ව අසරණ කරනවා. ඒකල පඩිමදි කියලා කෑ ගහනවා. සිවුරු දරාගත් අය පෙරහැරේ අංක 1ට ඉන්නවා. ඉතින් මේ වර්ජන කරන්න ඕන නම් කලිසම් කමිස ටිකක් ඇඳගත්තර කමක් නැහැ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ කියලා කියන අනුන්ගේ දුක දන්න අය. අනුන්ගේ දුක දැකලා හිත උණු වෙන අය. අනුන්ගේ දුකට පිහිට වෙන අය. කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්ත අය. ද්වේෂයේ වෛරය පරිගැනීම ගුණමකුකම එකට එක කිරීම උද්දච්චේ නම් ඔළුවේ තියෙන්නේ. එහෙම අයට සිවුරක් මොකටද? එහෙම අය වර්ජනය කරන්නේ මොකටද? තමන්ගේ බඩ වියතරක ගන්න. එහෙම අය උයාගෙන කණ එකයි හොඳ. අනුන්ගේ සිව්පසෙන් යැපෙනවට වැඩිය. ඉතින් ඒක නිසා මෙන්න මෙවැනි ගති තියෙන අය වසලයන් හැටියට හැඳින්නුවාට කිසිම වරදක් නැහැ. භාගතුන් වහන්සේ පෙන්වනවා. ඔවුන් අතරේ නිතර දිස් වෙති. කරන පව්කම් නොමැති අනුමැති. අනුමැතියක් නොමැතිවම පව්කම් කරනවා. වර්ජනය කරනවා. ඔවුන් හට මේ ලෝම ගරහති. ලෝකෙම ඒ අයට ගරහනවා. පරලොවද දුගතියක් වෙත යති. පරලොව අපාය කරාම යනවා. නොහැකිමය තම බමුණු කුලයට දුගති ගැරහිලි වළක්වන්නට. ඒක නිසා උපතකින් වසලයෙකු නොමවේ. උපතකින් බමුණෙකුත් නොමවේ. තමාගේ වරදින් වසල වේ. තම යහපතින් බමුණෙකුත් වේ කියලා බුදුරජාණන් වහන්සේ අග්ගික භාරද්වාජර ධර්මය පෙන්වා වදාලා. මෙම දෙසුම වදාළ කල්ලි අග්ගික භාරද්වාජ තෙමේ ධර්මයට පැහැදුනා. හරි සතුටු වුණා. තෙරුවන් සරණ ගිය උපාසකයෙක් බවට පත් වුණා. දහම් මැස ඇති කරගත්තා. බුදුරජාණන් වහන්සේ දිවි හිමියෙන් පිහිට කරගත්තා. ඒක නිසා අපි තුල තියෙන වසල ගති, වසල සිරිත් දුරු කොට මේ පවතින සමාජ තත්ත්වයේ තේරුම් අරගෙන මේ වසංගත වලින්ද අත්මිති අප හැම දිනාටම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිහිට ලබා ගන්නට මෙම ධර්ම දේශනාව ශ්‍රවණයෙන්ලත් උදාාරතර පුණ්‍ය ධර්මයෝ හේතු වාසනා වෙත්වා කියලා සෙත්පතා ආශිර්වාද කරනවා. පුණ්‍ය ආනුමෝදනාව. අද මෙම ධම් දෙසුමට තම සදැහැති දායකත්වය ලබාගෙන කටයුතු කරනු ලබන්නේ පොළොන්නරුව නවනගරයේ ජාතික නිවාස අංක 20 ලිපිනේ පදිංචි නාලනී දමයන්තිද සිල්වා මහත්මිය විසින්. එතුමිය බලාපොරොත්තු වෙනවා ප්‍රධාන අරමුණ හැටියට වයස අවුරුදු 87ක් වන
පීජී ලිලි පෙරේරා මෑණියන්ට නිදුක් නිරෝගී සුවය සහ දීර්ඝායුෂ ප්‍රාර්ථනා කොට ආශිර්වාද කිරීම පිණිස එමෙන්ම මීට 16 වසරකට පෙර පරලොව සැපත් ඇක්මන්ද සිල්වා පියාණන්ට පුණ්‍යානුමෝදනා සිදු කිරීමට තම මව්පියන් වෙනුවෙන් සිදු කරන උදාාරතර පින්කමක් ඒ වගේම වසර 10කට පෙර පරලොව සැපත් රංජිත සිල්වා සහෝදරයාටත් පුණ්‍යානුමෝදනා කරන අතර නාලනී දමයන්ති සිල්වා මහත්මියගේ දියණියගේ මීට වසරකට පෙර පරලොව සැපත් දරුවාටත් මතු සසරේ අකල් මරණ වලට ගොදුරු නොවි ධර්මාබෝධය ලබන්නට මෙම පින්කම හේතු වාසනා වෙත්වා. නාලනී දමයන්ති මහත්මියගේ පවුලේ සියලු දෙනාටමත් නිදුක් නිරෝගී සුව සහනය වේවා. කොරෝනා වදුරින් දුකටපත් හැමතෙම නිදුක් නිරෝගී සුව සහනය සැලසේවා. ධර්මදේශකයන් වහන්සේ ප්‍රමුඛ සමස්ත මහා සංඝරත්නයටත් යහපතක්ම වේවා කියලා එතුමිය සඳහන් කොට තිබෙනවා. රැස් කළ උදාාරතර පුණ්‍ය ධර්මයෝ පින් කැමති සියලු දෙවිවරු අනුමෝදන්ව සැප ලබත්වා. ඔබ අප හැමනමින් අභාවයටපත් සියලු ඥාතිවරු මේ පින් අනුමෝදන් වෙත්වා. අපගේ උතුම් ගුරුවරුන්ට මහෝපාද්‍යයන් වහන්සේලාට කල්යාණ මිත්‍ර සමස්ත මහා සංඝ රත්නයටත් මේ පින් අත්පත් වෙත්වා. අප හැමගේ දෙමව්පිය ගුරුවර වැඩිහිටි ඥාති හිතයිසින් සෑම සිළු දෙනාටමත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාවේ ගයන් දුෂ්‍යන්ත මහත්මයා ප්‍රදාන කාර්යය නීතු සිළුම දෙනාටමත් මෙම උදාාරතර ධර්ම දානමේ කුසලය නිවන් සුව පිණිස පවතිවා කියලා අපි දෙවියන්ට පින් දෙමු මා සමගම කියන්න. ආකාසට්ටා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදා. හැම දිනාටම තෙරුවන් සරණයි. වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ ඒ ශ්‍රවණය කළේ වයස අවුරුදු 87ක් වන පීජී ලිලි පෙරේරා මෑණියන්ට නිදුක් නිරෝගී සුවය හා දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරමින් ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමත් මීට වසර 16කට පෙර පරලොව සැපත් ඇක්මන්ද සිල්වා පියාණන්ට පින් අනුමෝදන් කිරීම පිණිසත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සිදු කළ ධර්ම දානමේ පින්කමයි. ඒ වෙනුවෙන් පින්බර දායකත්වයෙන් කටයුතු කළේ පොළොන්නරුව නවනගර ජාතික නිවාස නොම්බර 20 ලිපිනේ පදිංචි නාලනී දමයන්ති ද සිල්වා මහත්මියයි. සිදු කළා වූ ධර්ම දානමේ කුසලයේ අනුභවයේ බලයෙන් නාලනී ද සිල්වා මහත්මිය ඇතුළු පවුලේ සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවය උදා වේවායි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. ධම්මසූ ඔබ සැමටත් සම්මා සම්බුදු සරණයි. විදේශගතව සිටින ඔබටත් ඔබේ ජන්මදිනය වෙනුවෙන් ඔබෙන් වෙන් වූ නෑහිත මිතුරන් වෙනුවෙන් පුණ්‍ය අනුමෝදනා කිරීමටත් සුජීවත්ව සිටින ඔබේ දෙමාපියන්ට ආශිර්වාද කිරීමටත් වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ දායකත්ව ධර්මදේශනා ප්‍රචාරය කිරීම සඳහා දැන්ම කතා කරන්න 071 57 57 13 දුරකථන අංකයට 071 57 57 13 දුරකථන අංකයට ධම්මසූ ඔබ සැමට තෙරුවන් සරණයි. 071 8 57 57 13 071 8 57 57 13 වස්සාන ධර්මදේශනා දිනපතා නවතම ධර්මදේශනා ශ්‍රවණය කිරීමට වස්සාන ධර්මදේශනා අපගේ YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. බෙල් අයිකනය ක්ලික් කරන්න. වස්සාන ධර්මදේශනා